හලෝ යාළුවනි එපික් එක්ස්පීරියන්ස් සීසන් 1 වීඩියෝ එකට ඔගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකට අවශ්‍ය කරන software එක ඔයාගේ කම්පියුටර් එකට install කිරීම කළ යුතු නැහැ. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට හරි යාළුවනේ මුලින්ම දැන් මේ වැඩේට අවශ්‍ය කරන ෆයිල් එක අපි ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ වැඩේට අවශ්‍ය කරන ෆයිල් එකේ link එක පහළ description එකේ දාලා තියෙනවා. ඒක ඔයගලන්ට ඒක උඩ ගිහින් ක්ලික් කරාම මේ වගේ වෙබ්සයිට් එකකට ඔයාලට ඩිරෙක්ට් කරයි. ඉතින් මේක උඩ ක්ලික් කරාම ඔයාලට තව එකේ ඩෑෂ් කරනවා. ඉතින් ඒ ටැබ්ස් ඔක්කොම ක්ලෝස් කරගන්න. ආයෙ මෙතෙන් දාම ක්ලෝස් කරන්න පුළුවන්. දැන් ඔයාලා වෙරිෆයි කරන්න ඕන ඔයා හියුමන් කෙනෙක් රොබෝ කෙනෙක් නෙමෙයි. මෙතන I am human එක දෙන්න. මේ වගේ ඕපන් වෙන හැම ලින්ක් එකක්ම ක්ලෝස් කරගෙන ඔයාලා මේක වෙරිෆයි දෙන්න. ඊට ප්‍රොසීඩ් කරාම ඔයාව මේ වගේ එකකට ලින්ක් කරයි. මේක තප්පර 10ක් ඉන්න ඕනේ මේ වෙබ්සයිට් එකේ. මේ වෙබ්සයිට් එකේ තප්පර 10ක් ඉන්නකොට ඔයාලට එක එක ලින්ක්ස් එනවා. ඒක උඩ ක්ලික් නොකර තප්පර 10ක ඉන්න. ඉතින් මේ තප්පර 10න් පස්සේ මෙතන කන්ටිනියු එක එනවා. කන්ටිනියු එක උඩ එගුවාම ආපහු ඔයාලා ලොකු වෙබ්සයිට් එකේ රීඩ් කරන්න සම් පරණ එකට ආවම මෙතන next කියන එක පෙන්නනවා. ඒවා next එක ගියන් පස්සේ ඔයාව තවත් තප්පර 10ක් ඉන්න ඕන වෙබ්සයිට් එකට ලොන්ච් කරනවා. මෙතන තප්පර 10ක් ඉන්න ඕනේ. ඒ තප්පර 10 ඇතුළත මේ වගේ තප්පර 5ක විතර ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඉතින් තප්පර 5න් පස්සේ ඔයාලා මේ ඇඩ් එක ක්ලෝස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන කන්ටිනියු එක තියෙනවා. කලින් වගේම වෙබ්සයිට් එක රීඩ් කරනවා. ඒක ඔක්කොම ක්ලෝස් කරගන්න. ආයෙ මෙතන next එක ගියන් පස්සේ ඔයාව මෙන්න මේ වගේ තප්පර 15ක් 16ක් ඉන්න වෙබ්සයිට් එකට රියැක්ට් කරනවා. ඉතින් මෙතනත් මේ වගේ ඇඩ්ස් එනවා. මේ ඇඩ්ස් ක්ලෝස් කරගන්න. ඔයාගේ තප්පර ගාන ඉවරෙන් පස්සේ මෙතන get link එක ගියන් පස්සේ ආයෙ කාරණේට යන්න. දැන් මෙතන ඇවිල්ලා තියෙනවා මේ ෆයිල් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඒතකොට මේ වගේ ආයෙ මේ වගේ එකක් ඇවිල්ලා තමයි එන්නේ. මම දැන්ටමත් ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. ඕගොල්ලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක ඩවුන්ලෝඩ් කරලා දැන් පස්සේ ඔයාලා වෙබ් බ්‍රවුසර් එකේ එක්සිට් වෙන්න පුළුවන් මේ වගේ නේ. ඇඩ්ස් ක්ලෝස් කරලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ එක්ස්ට්‍රැක්ට් කරගන්න මේ ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න WinRAR පාවිච්චි කරනවා නම් මම ගොඩක් කැමතියි. මොකද ඒක ලේසි හින්දා. මේ එක්ස්ට්‍රැක්ට් to ගිහිල්ලා ඔය කැමති ලොකේෂන් එකකට දීලා මේක උබන්න. එතකොට මෙතන පාස්වර්ඩ් එකක් අහන්න. මේකට ඕන කරන පාස්වර්ඩ් එකත් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඒකෙන් පාස්වර්ඩ් එක ගන්න පුළුවන්. මම මේක එක්ස්ට්‍රැක්ට් කරලා තියෙන්නේ. දැන් මම එක්ස්ට්‍රැක්ට් කරපු ලොකේෂන් එකට යනවා. දැන් මේ තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක දාන්නේ desktop hut app version 4.0 කියන්නේ. ඉතින් මේ version 4.0 එක ඩබල් ක්ලික් කරන්න. එතකොට මෙතන තියෙනවා desktop hut කියලා. මේක ඩබල් ක්ලික් කරන් පස්සේ ඔයාට මේ වගේ live wallpaper ගන්න නැතුව මෙතන මේක පෙන්නනවා. ඉතින් මෙතන එන්නේ තනිකර සුදු ස්ක්‍රීන් එකක්. එතකොට ඔයාගේ select live wallpaper දීලා මේ එන එකේ අදාළ ෆයිල් එක උඩ ක්ලික් කරලා open දුන්නෙන් පස්සේ මෙතන play button එක ගියන් පස්සේ ඔයාගේ සුදු ස්ක්‍රීන් එක වෙනුවට මේ wallpaper එක play වෙනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ මේ wallpaper එක play කරන් පස්සේ මෙතන minimize button එක උඩ ක්ලික් කරාම මේක minimize වෙනවා. minimize වුණාන් පස්සේ ඔයගොල්ලන්ට මෙතන කොහෙවත් මේ link එක පෙන්නන්නේ නැහැ.
මේ app එකක් launch වෙලා තියෙනවා කියලා මේ icon තියෙන තැන පෙන්වන්නේ නැහැ task bar එකේ. ඉතින් ඔයාලා මෙතන පෙන්වන desktop hut කියලා පොඩි ක්ලික් එකක් මේ ක්ලික් කරන් පස්සේ ඔයාලට ආපහු මේකට launch කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් ඔයාලට මේක නවත්තන්න ඕනේ නම් මෙතන stop දෙන්න ඕනේ. එතකොට මේ wallpaper එක නවතිනවා. ඊට පස්සේ ඔයාලට දැන් මේ wallpaper එකයි computer on වුණත් එකම වගේ play වෙන්න ඕන නම් මෙතන run at startup කියන එක දෙන්න ඕනේ. දැන් මට මේ phone එකම play වෙන්න නැහැ. ඊට මම close කරනවා. මම මේ අයින් කරන්න ඕනේ ඉතින් මම මෙතන stop දෙන්න. stop දුන්නාන් පස්සේ මේ live wallpaper එක action එකක් play කරන එක නවතිනවා. ඊට normal wallpaper එක විදිහට තියෙන්නේ. ඊට පස්සේ මෙතන ගිහලා close දුන්නාන් පස්සේ ඔයාගේ application එක close වෙලා normal screen එක launch වෙනවා. ඉතින් යාළුවනේ අර වගේම link එකකින් මම ඔයගලන්ට ලස්සන wallpaper එකක් දීලා තියෙනවා. description box එකේ ඒකත් ඒ වගේම ගිහලා download කරගන්න.